දාලා හැඳි පාහයක් සිනි වැඩි කරපංකෝ ඇති තරම් ලේන්ටියව කරන් බිලා පෙහාය සුරලව යමන් වැටුණු තින්නිවයිතින් පොලිස්සිය ඇදේ සුවඳට හොයන් දාමු විජහට දුමක් අහුනොත් නාය වැලිකෙන යමන් රොකට් එක ගමු හඳේ නවතිමු බඩු ටික ගන්න ඔතා අපේ පන්දමේ එළිය වැඩි වගේ ආයමත් ලියන්න එකොල තෙමා ඇස් දෙකක් පොඩි කරන් කපමු කොල හිනියට කතුරකින් බැරිම නම් වැඩ සියුම් ගහමු අපි වට වෙලා ඇට පිටින් හොඳට යව්වට රොකට් රුසියාව යවල නෑ අපි තරම් ඉඳගනින් මයිනකින් අපි අවකාශගත වෙමු මචන් රොකට් එක ගමු හඳේ නවතිමු ඉක්මනින් බරු ටික ගන්න ඔතා අපේ පන්දමේ එළිය වැඩි වගේ ආයෙමත් ලියන්න ඔය කොල තෙමා